ඒ තාමත් අපිට මේ මැණික් ප්‍රදර්ශනයකට ආරාධනා කිරීමක් හෝ විදේශ රටක මැණික් ප්‍රදර්ශනයකට අපිට ආරාධනා කිරීමක් මේ සරණාපන්න අධිකාරියෙන් සිද්ධ වෙලා නැහැ. ඉතින් ඒ වගේම ඒ කියන්නේ මැණික් ව්‍යාපාරය වැඩි දියුණු කරලා විදේශ රටකට ගෙනියන්න ඕන කාරණාවක් අපිට තේරෙන්නේ මේ සරණාපන්න අධිකාරියෙන් සිද්ධ වෙලා නැහැ. ඉතින් ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ ජනාධිපතිතුමන් දැකපු මේ මැණික් විශේෂ බාර අමාත්‍යවරයා මේ ගැන කොහොම හොඳින් කටයුතු කරයි කියලා අනාගතයේදී මොකද හැම කෙනෙක්ම දන්නවා මේ මැණික් ව්‍යාපාරය කියන්නේ අතිශයින්ම මේ ශ්‍රී ලංකා ජීවිතයට වඩා වැදගත් එකක්. මොකද හේතුව මේ ලංකා භූමියේ පොළොවෙන් හම්බෙන මේ වටිනා මැණික් වලින් අපිට විදේශ විනිමය බොහෝ මේ රත්න ගෙනත් දෙන ව්‍යාපාරයක් තමයි මැණික් ව්‍යාපාරය. ඉතින් මේ ගැන මම හිතනවා මේ රටයන් මීට වඩා කටයුතු කළ යුතුයි, වටිනාකම අඳුරගත යුතුයි කියලා. ඒ වගේම මේ ස්වර්ණාභරණ අධිකාරියෙන් අලුතින් ගෙනාපු නීතියක් හැටියට මේ අවුරුද්දකට වතාවක් පොලිස් වාර්තාවක් ගැනීමට යෙදලා තියෙනවා. ඉතින් අපිට මේක නරක දෙයක් නෙමෙයි වුණත් මේ මැණික් ව්‍යාපාරිකයෝ බොහෝ දුෂ්කරතාවයක සහ රස්තියාදුවක ලක් වෙනවා මේ පොලිස් වාර්තාව ගැනීම. ඒ සම්බන්ධවත් අපි දැනුවත් කරනවා. මොකද ඒක ඊට වඩා විධිමත් කරලා මේ මැණික් ව්‍යාපාරිකයන් සහනයක් සලසන්න කියලා. මොකද හේතුව බොහෝ දුර ඉඳලා ස්වර්ණාභරණ අධිකාරියට පැමිණෙන මැණික් ව්‍යාපාරිකයෝ තමයි ඉන්නේ ඒක නිසා. ඉතින් අපි නැවත වතාවක් මේ ජනාධිපතිතුමාගෙන් ඉල්ලනවා, ඒ වගේම මේ විශේෂ බාර අමාත්‍යතුමාගෙන් ඉල්ලනවා මේ රත්නපුරේ පොලේ ව්‍යාජමැණික් විකිණීම ස්වර්ණාභරණ අධිකාරියෙන් මීට වඩා නවත ව්‍යාපාරිකයන්ට අවස්ථාවක් සලසා දෙන්න කරනවා නම් වඩා වැදගත් කියලා. ඉතින් ඇත්තටම අපේ කතාවේ යම් කෙනෙක්ට අනාදයක් සිද්ධ වෙනවා නම් සමා වෙන්න කියලා ඉල්ලනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී මුණ ගැහෙන්න බලාපොරොත්තු වෙනවා. අපි නැවත පියවරෙන් පියවර මේ මැණික් කැපීම ගැන වීඩියෝ මාලාවක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඇත්තටම අපේ ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. අපිට සවන් දුන්න හැම කෙනෙකුටම ඉතින් අපි ස්තුතිවන්ත කරන අතර මැණික් ව්‍යාපාරයක නවක සිංහල ව්‍යාපාරිකයෝ පැමිණෙන්න කියලා අපි ආරාධනා කරනවා. අපේ වීඩියෝ එක බලපු සියලු දෙනාටම අපි ආරාධනා කරනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් දහමක් වුණා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරලා යවන්න. ඉතින් මේකේ හොඳ නරක කමෙන්ට් එකකින් ලියන්න. ඒ වගේම අපේ වීඩියෝ ඉදිරියට බලන්න කැමති අය ඉන්නවා නම් අපේ වීඩියෝ channel එක subscribe කරන්න. ඉතින් ඊළඟ හැම දිනකටම සුබ දවසක්.